බංගලාදේශයේ පවතින වසංගත තත්ත්වයේ හේතුවෙන් ලැබෙන සංදාසිත සති කාලයක් රට හුදකලා කිරීමට බංගලාදේශයේ රාජ්‍යය තීරණය කර ඇති බව එරට ක්‍රිකට් ආරංචි මාර්ග සඳහන් කරනවා. කෙසේ වෙතත් ඉදිරි දින කිහිපය තුදී රටේ පවතින තත්ත්වය සලකා බලා අදාළ බලධාරීන් සමඟ සාකච්ඡා කර ශ්‍රී ලංකා තරගාවලිය සඳහා තීරණයක් ගන්න බවයි එරට බංගලාදේශ ප්‍රධාන විධායක නිලධාරී නසිරුද්දීන් මහතා සඳහන් කර තිබෙන්නේ. සංචාරය සඳහා අවශ්‍ය සියලු කටයුතු ක්‍රියාත්මක වන නමුත් මේ වන විට රටේ පවතින තත්ත්වය නිරීක්ෂණය කිරීම සඳහා අවධානය යොමු කර ඇති බවයි ඌ වැඩිදුරටත් සඳහන් කරන්නේ. රජය විසින් රට හුදකලා කිරීම මේ අවස්ථාවේදී සිදුවී ඇති බවත් තරගාවලියේ අවිනිශ්චිත වීම ඒ අනුව ක්‍රියා නොකරන බවත් ඌ වැඩිදුරටත් සඳහන් කර තිබෙනවා. මෙම ටෙස්ට් තරගාවලිය පසුගිය වසරේදී පැවැත්වීමට නියමිතව තිබුණ නමුත් පවතින වසංගතත්වයේ හේතු වී කල්දැමීමට සිදු වූයේ. කෙසේ වෙතත් තරඟ දෙකකින් යුත් ටෙස්ට් තරගාවලියට ක්‍රීඩකයන් සඳහා බංගලාදේශ කණ්ඩායම ලබන දොරසෙන්දා දිවයිනට පැමිණීමට නියමිතව තිබෙන අතර පළමු ටෙස්ට් තරගය ලබන 21 වෙනිදා මහනුවර පල්ලකලේ ක්‍රීඩාංගණයේදී ආරම්භ වීමට නියමිතයි. Life in a world that keeps changing. Think that it's progress you're making. Copy and paste pretty faces all the time. Pictures so perfect we play through. Only 'cause you set up the angle. Web that you weave got us tangled. Caught in what's before our eyes. Show off your fantasy reality. Whoa, that's yours, but I'll keep doing mine. It isn't perfection, what is it we chase? Bow for your 15 seconds of fame. It's your time. Give me the messy, give me the pain. A rose will not grow without the rain. I wanna be someone who says there's more than meets the eye. Show off your fantasy reality. Whoa, that's yours, but I'll keep doing mine. You'll be living your goodbye. Catch a glimpse of the outside then. That you're feeling, capture your body, get your best side, breathe in the world, fake us